සම්පූර්ණ ලදසනින් ඔබ වෙත කෙනෙන අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. රඹුටන් නැටයක් සිරවි දසහැවිරිදි තරුවා මරුට. රඹුටන් නැටයක් උගුරේ සිරවීමෙන් යාපනයේ තෙලිප්පලේ රෝහලට ඇතුළත් කළ වයස අවුරුදු 10ක දරුවකු ජීවිතක්ෂයට පත්ව ඇති බව කන්කසන්තොරේ පොලිසිය පවසයි. නිවසට ගෙන විත් තිබූ රඹුටන් ආහාරයට ගනිමින් සිටියේදී රඹුටන් නැටේ දරුවාගේ උගුරේ සිරවි ඇති අතර හුස්ම ගැනීමේ අපහසුතාවක් හේතුවෙන් මාපියන් දරුවා තෙලිප්පලේ රෝහල වෙත රැගෙන විත් සිටියේදී ජීවිතක්ෂයට පත්ව තිබේ. එලෙස මියගොස් ඇත්තේ යාපනයේ කංකසන්තුරය කොල්ලන් කලන්දි ප්‍රදේශයේ පදිංචි ධර්මරාසා දර්ශික නැමැති දසහැවිරිදි පිරිමි දරුවකු බව පොලිසිය සඳහන් කළේය. දරුවා රඹුටන් කමින් සිටි අවස්ථාවේ රඹුටන් ඇටේ සිරවි ඇති අතර රඹුටන් ඇටයක් උගුරේ සිරවි ඇති බවට නොදැන සිටි දරුවාගේ මාපියන් ඇති වූ අසනීප තත්වයක් බවට සිතා රෝහල් ගත කොට ඇති බව පොලිසිය පවසයි. දරුවාගේ උගුරේ සිරවි තිබූ රඹුටන් ඇටේ පිළිබඳ දෙමාපියන් දැනුවත්ව සිටියේ නම් දරුවාගේ ජීවිතය බේරා ගැනීමට හැකිව තිබූ බවද තෙලිප්පලේ රෝහල් ප්‍රකාශකයෙකු සඳහන් කළේය. තවත් මෙවැනිම පුවත් නැරඹීමට දැන්ම අපිව subscribe කරන්න, මේ පිළිබඳව ඔබේ අදහස් පහලින් comment කරගෙන යන්න අමතක කරන්න එපා.